එදා ගත්ත ඉක්මන් මෝඩ තීරණ අද ගන්න නැහැ. උපේක්ෂා ස්වර්ණමාලිකයන්නේ හැමදාමත් එක වගේ රසික හිත ආදරෙන් වැළඳගත් ජනප්‍රිය රංගන ශිල්පිනිය. පිටක දේශපාලන වේදිකාව තුලත් ඔබ අතරට ආය මේ දිනවල නම් සියලු දේශපාලන රාජකාරීන්ගේ නෑත් වෙලා කලාවට පමණක් මුල් තැන දෙමින් කටයුතු කරනවා. කොහොමද උපේක්ෂා මේ දිනවල වැඩ කටයුතු? දැන් අවුරුදු 3 හමාරක් මගේ දුවට. ඉතින් එයා එක්ක කාලය ගත කරනවා. ඒ එක්කම චරිත් අබේසිංහගේ නාට්‍යයක රූගත කිරීම කරගෙන යනවා. ඊට අමතරව ශෂිකා නිසංසලාගේ අලුත් ගීතයකට රූප රචනාවක් කළා. මගේ දුවට ගීතයක් කලා. ඒක ලිව්වේ ප්‍රංශයේ ජීවත් වන නාරද විජේසිංහ කියලා අයිය කෙනෙක්. සංගීතය කළේ සංක දිනෙත්. කවදද ගීතේ ලිදක්වන්න ඉන්නේ? අඩුපාඩු ටිකක් තියෙනවා. දැන් අවුරුදු 4ක් විතර තිස්සේ අඩුපාඩු හදනවා. ඒ කියන්නේ දුවගේ කීවෙනි උපන්දිනයට දහන්න ලැබෙන්නේ. ඒක තමයි මමත් සංකට කියලා තියෙන්නේ. අඩු ගාන දුව කසාද බඳින කලින් හරි රිලීස් කරන්න ඕනේ කියලා. සිනමාව පැත්තෙන් මොනවද එන්න තියෙන්නේ? මුකුත්ම නැහැ. සින්දරෙල්ලා චිත්‍රපටයේ කොටස් දෙකකට කළේ. ඒකේ දෙවෙනි එක තාම රූගත වුණේ නැහැ. කවද තිරගත වෙයිද දන්නේ නැහැ. මායා චිත්‍රපටයේ දෙවෙනි කොටස කරන්නත් පුබුදු චතුරංග සූදානමින් ඉන්නවා. පිටපතලියලා ඉවරයි. මේ දවස්වල නිෂ්පාදකවරයෙක් හොයනවා. ඒකත් කොහොම කවද වෙයිද කියන්න දන්නේ නැහැ ඉතින්. උපේක්ෂා කලින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරියා. හැබැයි කලාව තරම් දේශපාලනේ හරි ගියේ නැහැ නේද? දේශපාලනේ ගැන දැනුමක් නොතිබීම නිසා මට වැරදුනා. දෙරණ 360 වැඩසටහනින් මිනිස්සු එක දැනගත්තා. ජීවිතේ හැම දෙයකම දෙපැත්තක් තියෙනවා කියන්නේත් ඒ වැඩසටහන හොඳ උදාහරණයක්. මොකද ඒ තුලින් මට හානියක් වුණා වගේම හොඳකුත් සිද්ධ වුණා. මිනිස්සු මම කවුද? මගේ දේශපාලන පසුබිම මොකද්ද කියන එක දැනගත්තා. ඒ කාලේ ජීවිතේට හොඳ අත්දැකීමක් වෙන්න ඇති. ඔව්. මම අවුරුදු 5ක් පාර්ලිමේන්තුවේ හිටපු එකත් එක්ක මට ලැබුණු අත්දැකීම් එක මට යම් පරිණතකමක් ලැබුණා. විශේෂයෙන්ම පොතේ තියෙන දැනුම අදාළ නැහැ කියලා හිතනවා නම් මේ දූෂිත දේශපාලනය තුළ මනාප ක්‍රමය එක්ක එන ගැටලු ගොඩාක් තියෙනවා. මට ආසන සංවිධායක ධූරයක් හෝ අධීක්ෂණ ධූරයක්වත් තිබ්බේ නැහැ. මට ලැබුණු විමධ්‍යගත අරමුදල් වලින් මට පුළුවන් උපරිමේ දේ කළා. එතනින් එක්කෙනෙක්ට විතරක් චෝදනා කරන්න බෑ. උතන ලොකු අරගලයක් තියෙනවා. හැමෝම පොරේක ඉන්නේ. ඒ පොරේට මම හරියට මුණ දුන්නේ නැහැ. ඒ වෙනුවෙන් කෑ ගහන්න තිබ්බ කියලා අද හිතෙනවා. නමුත් මැද පෙරදිග රටක ජීවත් වෙලා මම මේ ජීවතුණු රටාව එක්ක ඒක මට හුරු නැහැ. මගේ හිතට එකගව වැඩ කරන්න උත්සාහ කරා. පක්ෂය මාරු කරපු එකත් මට හානියක්. එහෙම ප්‍රතිපත්තියක නොහිටපු එක ගැන මම කනගාටු වෙනවා. ඒ කියන්නේ ආයේ දේශපාලනය කරන්නෙම නැද්ද? ඔය කිව්ව කරුණු වගේම තවත් බොහෝ දේවල් තියෙනවා. ඒ සියල්ල නිසා මම දේශපාලනය කරන්නේ නැහැ. මොකද නිකරුණේ අපේ තියෙන පොඩි හරි ප්‍රසිද්ධිය නිසා දේශපාලනයේ වෙනුවෙන් කඩේ ගිහින් වැඩක් නැහැ. ජනතාව වෙනුවෙන් වැඩක් කරන්න ශක්තියක් තිබිය යුතුමයි. එහෙම කියලා මම හැමදාම නිහඬ වෙන්න ආස නැහැ. නමුත් මේ කාලේ යොදවල තියෙන්නේ මගේ කලා නිර්මාණවලට. දේශපාලනය කරන්න ගිහිල්ලා මට මගේ කලා කටයුතු මගහැරුණා. ඒක මගේ හැකියාවට උන අඩුපාඩුවක්. ඒ වගේම ක්‍රියාකාරී දේශපාලනය කරන්න ඕන කියන තැන මම නැහැ. ඒ කියන්නේ දේශපාලනය කිරීම ගැන පසුතැවෙන්නේ නැහැ නේද? අපි කරන සියලුම දෙයින් අපි උකහාගන්න යමක් තියෙනවනේ. දේශපාලනය කරපු එකෙන් මට නැතිවෙච්ච ගොඩාක් දේවල් තියෙනවා. ඒ වගේම තවත් පැත්තක් ඒ තුළ තියෙනවා. ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ තියෙන උත්තරීතර කම සහ ඒ තුළ කොයිතරම් දේවල් කරන්න පුළුවන්ද කියන එක මම දැක්කා. යකා කියන තරම්ම කළු නැහැ කියලා කියමනක් තියෙනවනේ. හොඳම ළඟම උදාහරණය මේ වසංගත තත්වය. ලෝකයේ සියලු රටවල් එන්නේ එන්නම ප්‍රපාතයට වැටෙද්දි අපේ රට බේරා ගැනීම ගැන පවතින දේශපාලන අධිකාරියට පින්දී යුතුයි. සහෝදර කලාකරුවන් රැසක් මෙවර දේශපාලන කටයුතු වල දකින්න ලැබෙනවා. මොනවද හිතන්නේ ගැන? කලාකරුවෙක් වීම දේශපාලනයට නොසුදුසුයි කියන තැන මම නැහැ. මොකද පරම්පරාගත දේශපාලන චරිත ඕනතරම් ඉන්නවනේ. ඒත් අපි තාම මේ දේශපාලනයට බණිනවනේ. ඒ නිසා පැහැදිලි වෙනසක් අවශ්‍යයි. කලාව කියන එක බාධාවක් නෙමෙයි. මිනිස්සුන්ට යමක් කරන්න පුළුවන් නම් මෙච්චරයි. දේශපාලනයට ඒම තුළ කලා රසිකත්වය තුළ යම් වෙනසක් තියෙනවා. ඒක පෞද්ගලිකයි. ඒ නිසා ඒක ජාතික ප්‍රශ්නයක් කරගත යුතු නැහැ. අපිට වැදගත් වෙන්නේ මිනිස්සුන්ට වැඩක් කරන්න පුළුවන් ශක්තිමත් දැක්මක් තියෙන පුද්ගලයෙක් විතරයි. මේ ළඟදී ඖෂධී නාලිකාවක කතා කරනවා දැක්කා. හොඳට ඒ කතා කළා. නමුත් මට දැනුනේ ඇගේ දැක්ම ගැන පැහැදිලි වුණා මදි කියලා. ඔතනදී මම දකින දෙයක් තමා බහුතරයක් විපක්ෂ
පක්ෂ ගැන කතා කරනවා මිසක් තමන්ගේ දැක්ම ගැන කතා කරනව අඩුයි. අද ඉන්න තැන ගැන මොකද හිතෙන්නේ? අද ඉන්න තැන ගැන සතුටුයි. හොඳ නරක දෙකම තියෙනවා. මම දික්කසාද වෙච්ච කෙනෙක්. එහෙම කියලා පසුතැවිලි ජීවත් වෙන්න මට පුළුවන් කමක් නැහැ. ඒ තුලින් මම පාඩම් ඉගෙනගෙන තියෙනවා. එදා ගත්ත ඉක්මන් තීරණ මෝඩ තීරණ අද ගන්න නැහැ.